අපි අද බලමු පැස්ටා චිකන් එකතු කරලා ටිකක් වෙනස්ම විදිහකට රසට හදාගන්න හැටි. පැස්ටා කන්න ගොඩක් අය කැමතිනේ. ඒක නිසා මම අද හිතුවා ටිකක් වෙනස්ම විදිහකට මේ පැස්ටා එක ඔයාලට හදන විදිය පෙන්වන්න. මේ චිකන් පැස්ටා එක හදන්න ඕන කරන දේවල් ටික තමයි මේ තියෙන්නේ. මේ අවශ්‍ය දේවල් ටික මම වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඔයාලට එතනනුත් මේක බලා ගන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේ චිකන් පැස්ටා එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ වගේ භාජනයක් ලිපේ තියලා මේකට පොල් තෙල් මේස හැදි දෙකක් විතර එකතු කරගන්න. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මේකට පොඩියට කපාගත්තු ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගන්න. ඒත් එක්කම කරපිංච ටිකකුත් මේකට එකතු කරගන්න. මේ ටික ටිකක් ටෙම්පරාදු වෙනකොට මේකට එක බිත්තරයක් එකතු කරගන්න. ඊළඟට මේකට බැදගත්තු කුකුල් මස් ටික එකතු කරගන්න. මම මේ කුකුල් මස් ටික ගැඹුරු තෙලේ බැදගෙන තමයි අරන් තියෙන්නේ. ඊළඟට මේකට ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න. ගම්මිරිස් එකතු කරනකොට ඔයාලා රස අනුව කැමති ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ඒත් එක්කම කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්න. ඊළඟට රස අනුව ලුණු එකතු කරගන්න. මේ ටික හොඳින් කලවම් කරගෙන ඊළඟට මේකට පොඩියට කපාගත්තු බීලුණු ටික එකතු කරගන්න. ඒත් එක්කම කපාගත්තු මාළු මිරිස් ටිකකුත් එකතු කරගන්න. ඒත් එක්කම කපාගත්තු කැරට් ටිකත් මේකට එකතු කරගන්න. මේ ටික හොඳින් කලවම් කරගන්න. ටිකක් කැරට් ටික ටෙම්පරාදු වෙනකන්. කැරට් ටික ටිකක් ටෙම්පරාදු වුණාට පස්සේ මේකට කපාගත්තු තක්කලි ටික එකතු කරගන්න. ඒත් එක්කම කපාගත්තු ලුණු කොළ ටිකකුත් මේකට එකතු කරන්න. ඊළඟට මේකට කුකුල් මස් වල හොදි ටිකක් උයපු කුකුල් මස් වල හොදි ටිකක් චිකන් ග්‍රේවි ටිකක් මේ විදිහට එකතු කරගන්න. ඒත් එක්කම මේකට තව ෆ්‍රෙෂ් මිල්ක් ටිකකුත් මේකට එකතු කරගන්න. මේ එකතු කරන ප්‍රමාණය මම මේ වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඔයාලට ඒක බලන්න පුළුවන්.
ඊළඟට මේකට අපි කලින් තඹගත්තු පැස්ටා ටික එකතු කරගන්න. පැස්ටා ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්න. හරි මේ චිකන් පැස්ටා එක මම දැන් හදලා ඉවරයි.